අයිබෝන් යාළුවනේ මම අද ඔයාලන්ට කියලා දෙන්නේ virtual machine එක. virtual machine එක කියන්නේ මොකද්ද? virtual machine එක කියන්නේ අපේ system වල lap වල PC වල operating system එකක්. කියන්නේ OS එකක් දුවනෝනේ. OS එක දුවද්දී අපි ඒක ඇතුලේ තවත් OS එකක් run කරන එක තමයි virtual machine එකක් run කරනවා කියන්නේ. ඇත්තට මේක ඔයගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. ඕනනම් දැන් මේ virtual machine එක හදාගත්තේ මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් මොකක් හරි problems තියෙනවා නම් ඔයාලා comments දාන්න. හරි ඔයාලා වීඩියෝ ඉස්සර බලන්න මොකක් හරි අවුලක් තියෙනවා නම් comments දාන්න. හරි ඕකේ.